මිය පරලොව යන්නෙත් බුදුන් වහන්සේ සහ උන්වහන්සේගේ ධර්මයට වැඳගෙන. අපි බුද්ධ ධර්මයට සමීපයි. බුද්ධ ධර්මය අපට සමීපයි. ඒ සමීපතාවයේ තවත් එක් ප්‍රතිඵලයක් තමයි පින්වතුනි හොරණ වාසනා බේකර්ස් අධිපති දේශමාන්‍ය දයානන්ද බෝඹුවල මැතිතුන් විසින් සිය පූර්ණ අනුග්‍රහය සහ අනුදැනුම ඇතිව ඉදිකෙරුණ මේ දර්ශනීය වෙසක් මහා තොරණ. වත් පොහොසත්කම් තිබුණට හිතවත්කම් තිබුණට හැමෝටම බෑ මේ වගේ පින් අතේ වැඩ කරන්න. එයට පින් සිතක් සහ සංසාර පුරුද්දක් තිබිය යුතුයි අනිවාර්යයෙන්ම. ඒවන් පින් සිතක් සංසාර පුරුද්දක් ඇති කෙනෙක් තමයි අපේ දයානන්ද බෝඹුවල මැතිතුමා. දෙවන වතාවටත් සුපින්වත් ඔබ සියලු දෙනාගේ පහන් සංවේගය උදෙසා ඉදිකරන ලද මේ වෙසක් තොරණ එතුමාගේ පින් සිත නිසාම ඉදි වූවා. ශ්‍රී ලාංකික ජනතාව ආදරයෙන් වැළඳගත් රස නාමය වන වාසනා බේකර්ස්හි අධිපතිතුමා වන දේශමාන්‍ය දයානන්ද බෝඹුවල මැතිතුන්ගේ.